ඔබ අද නිවසින් බැහැරව යන්නේ ඉතාමත් වැදගත් ගමනක් සඳහාද නැතිනම් රැකියාවේ හෝ ව්‍යාපාරික කටයුත්තකද? ඔබ දන්නවද, ඔබ නිවසින් අඩිය එළියට තබන මොහොතේ ඔබ තුළ පවතින ශක්තිය මත ඔබේ මුළු ගමනම තීරණය වන බව. අද විශ්වයේ ද්වාරයෙන් අපි කියා දෙන්නේ ඔබ ඔබේ නිවසෙන් පිටතට යන විට පවසා යා යුතු ඉතාමත්ම බලගතු විශ්වීය ආරක්ෂක සහ වාසනාවන්ත වාක්‍යයක් ගැනයි. මෙය ඔබ වටා නොපෙනෙන ආරක්ෂක පවුරක් තනා ඔබේ ගමන සාර්ථක කරනු ඇත. ඔබ වටා පවතින ඕරාව තව තවත් ශක්තිමත් කර ඔබේ සිහින, ඔබේ බලාපොරොත්තු සියල්ල සාර්ථක කරනු ඇති. ඔබ නිවසින් පිටතට යාමට පෙර ප්‍රධාන දොරටුව අසල මොහොතක් නතර වෙන්න. ඔබ යන ගමනේ, ඔබ අද එළියට අඩිය තබන ගමනේ ප්‍රධානම අරමුණ තරයේ ඔබේ සිතට ගන්න. දැන් මෙම වාක්‍ය පැහැදිලිව ඔබේ සිතින් මුමුණන්න. විශ්වයේ දිව්‍යමය ආරක්ෂාව මා වටා ඇත. මා යන මේ ගමන ජයග්‍රාහී වේ. මා නැවත නිවසට එනතුරු මාත් මගේ නිවසත් ආරක්ෂිතයි. ගැඹුරු හුස්මක් ගන්න. හුස්ම ගන්නා අතරතුර විශ්වයේ ශක්තිය ඒ හුස්ම සමග, ඒ වායුව සමග ඔබ තුළට ගලා එන බව සිතන්න. අධිෂ්ඨාන කරන්න. ඉහත වාක්‍ය තෙවරක් සිතින් හෝ මෘදු හඬින් විශ්වයට පවසන්න. දැන් ඔබේ දකුණු පය පෙරට තබන්න. සෑම විටම නිවසින් පිටතට යන විට ඔබේ දකුණු පය මුලින්ම තබන්න. එය ජයග්‍රහණයේ සහ ධනාත්මක ආරම්භයේ සංකේතයයි. මේ කුඩා ක්‍රමය, මේ කුඩා විශ්වීය පිළිවෙත හරහා ඔබ කරන්නේ විශ්වයේ අපරිමිත ශක්තිය, විශ්වයේ ආරක්ෂාව සහ ආශිර්වාදය සෘජුවම ඔබ වෙත ලබා ගැනීමයි. ඕනෑම ගමනක් යාමට පෙර මෙය පුරුද්දක් කරගන්න. ඔබ යන සෑම ගමනක්ම සාර්ථක වන ආකාරය ඔබටම අත්විඳිය හැකි වේවි. විශ්වයේ අපරිමිත වූ ශක්තිය අපරිමිතයි. විශ්වය සෑම විටම ඒ මහා ශක්තිය ඔබ වෙත ලබා දීමට බලාපොරොත්තුවෙන් සිටී. අවශ්‍ය වන්නේ ඔබ විශ්වය පිළිබඳ ඇති විශ්වාසයයි. ඒ විශ්වාසය ශක්තියක්ව නැවත නැවත ඔබ කරා පැමිණෙනු ඇති. ඔබට ලැබුණු සියලුම දේ වෙනුවෙන්ම අනාගතයේත් ඔබට ලැබෙන සියලුම දේ වෙනුවෙන්ම මේ මහා අපරිමිත වූ විශ්වයට දැන්ම ස්තුති කරන්න..